මොකද්ද මේ somebody එහෙම නැත්නම් someone දෙකම එක තේරුමක් තියෙන්නේ somebody someone someone කියලා කියන්නේ somebody කියලා කියන්නේ කවුරු හරි එහෙම නැත්නම් කවුදෝ කියන එක කවුරු හරි එහෙම නැත්නම් කවුදෝ කියන එක තමයි somebody someone කියන එකෙන් සිංහලෙන් දෙන්නේ හමුලා ඉන්නේ ඒක right එතකොට මේ somebody එහෙම නැත්නම් someone කියන එකටත් තියෙන්නේ singular form එකක්. ඒ කියන්නේ subject එකක් විදිහට භාවිතා කරනකොට මේක භාවිතා කරන්නේත් ඒක වචන කර්තෘ කෙනෙක් විදිහට. ඒ කියන්නේ singular form එකක් තමයි තියෙන්නේ. ඒක වචන ස්වරූපයක් තමයි තියෙන්නේ. ඒ වගේම මේව භාවිතා වෙන්නේ affirmative form. affirmative කියලා කියන්නේ ඇත යන අර්ථය කියන එක. ඇත යන අර්ථය තමයි මේ somebody එහෙම නැත්නම් someone කියන එක භාවිතා කරන්නේ. විශේෂයෙන්ම මේ somebody someone භාවිතා කරද්දී tenses එකක් ගැන කතා කරද්දී අර grammatically tenses එක බලපුවහම ගොඩාක් දුරට past එකේ තමයි past tenses තමයි මේවට එන්නේ. කියන්නේ simple past වෙන්නත් පුළුවන්, past continuous වෙන්නත් පුළුවන්, past perfect වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් past perfect continuous වෙන්නත් පුළුවන්. ගොඩාක් දුරට එහෙම එන්නේ. අනිත් tenses වලටත් දාලා අපිට කතා කරන්න පුළුවන්. නමුත් බොහෝ දුරට වැඩි භාවිතයක් තියෙන්නේ වැඩිම මේක අමුලයින් නැත්තෙන් ඔන්න ඔය ටෙන්සස් ටිකට තමයි කීපයට තමයි එක්සාම්පල් ටික බලපුවහම මේක ඔන්නවාට අහුවේ රයිට් සිම්පල් පාස්ට් එකේ භාවිතා කරද්දී සිම්පල් පාස්ට් එක භාවිතා කරද්දී මෙහෙමයි එන්නේ somebody came here කියලා කියනවා කවුද මෙහෙට ආවා නැත්නම් කවුරු හරි ආවා අපි ගෙදරදී අර කියන්නේ අම්මා කවුරු හරි ආවා මෙහාට කවුරු හරි ආවා අම්මා somebody came here එතකොට somebody came here somebody came එතකොට came past එකක් එතකොට past verb එකක් come එකේ past එක තමයි came ඒකයි මම කිව්වේ මේක simple past එකේ ගොඩක් භාවිතා කරනවා affirmative ස්වරූපේ somebody came here කවුරු හරි මෙහෙට ආවා right next somebody gave you this parcel somebody කවුරු හරි නැත්තම් කවුද මෙන්න මේ පාර්සල් එක දුන්නා ඔයාට කියලා කියනවා. Somebody gave you this parcel. මේ this parcel කියලා මේ පාර්සලේ කවුරු හරි නැත්තම් කවුද දුන්නා ඔයාට. Simple past tense එකක්. Right. Someone brought this. කවුද මේක ගෙනාවා? Bring brought එක. past එක තමයි bring එකේ. past verb of the bring. ගෙනාවා. Somebody brought this. කවුදෝ මේක ගෙනාව නැත්නම් කවුරු හරි මේක ගෙනාවා කවුදෝ මේක ගෙනාවා අපිට කියනවා ඔයාට හරි කාට හරි ගෙනාවා කියලා කියනවා එතකොට ඔන්නෝම තමයි මේක එන්නේ එතකොට දැන් ඕගොල්ලන්ට තියෙන්නේ මේකට somebody එකට past verb දාන්න ඕනේ ඒක මම කියන්නේ past verb දාලා බලන්න අදාළ එක මැච් කරලා ගන්න පුළුවන් somebody කියන එකත් එක past verb එකක් දාන්න past verb එකක් දාලා හදලා බලන්න ඒ අදාළ ගැලපෙන එකක් තියෙනවා ඒ ගැලපෙන එක දාලා ගන්න පුළුවන් ඒ කියන්නේ කවුද ආවා කවුද නෑවා කවුද කෑවා කවුරු හරි කියලා කවුරු හරි එකකට ගන්න පුළුවන් නේ අන්න ඒ වගේ past verb ටිකක් දාලා බලන්න ඕක කියලා කියන්නේ දැන් බැලුවා කියලා වැරදුනා කියලා අවුලක් නෑ කවුරුවත් නෑ එල්ලන්නේ නෑනේ එංගලන්තේ සුද්දෝ ඇවිල්ලා මේක මේ වැරදුනා කියලා එල්ලන්නේ නෑ අපේ මිනිස්සු මොන හරි කිව්වොත් ඔක වැරදි යනම්ම නම් කියලා ඒක අපේ ඇතිනේ ඉතින් ඒක ගණන් ගන්න කාරණයක් නෙමෙයි රයිට් past continuous එකත් මේක එනවා past continuous එකේ subject එක ඊට පස්සේ be verb එකක් එනවා was හරි were හරි එතකොට මෙතන එන්නේ was එක මොකද somebody කියන එක ඒක වචන ස්වරූපයක් හින්දා singular form එකක් තියෙන හින්දා was එක තමයි එන්නේ right and ing verb කර කර හිටියා අන්න ඒවා කන්ටිනියු වෙනවා කර හිටියා බල හිටියා නානා හිටියා කකා හිටියා ඒ වගේ someone was standing at the gate someone කවුරු හරි කවුද was කියලා කියන්නේ හිටියා past එක was හිටියා someone was කවුරු හරි හිටියා standing හිටගෙන ing එකේ තියෙනවා ගෙන කියලා. ගෙන. කියන්නේ wearing ඇඳගෙන, running දුවගෙන අන්න ඒ වගේ. laughing hina වීගෙන, cooking උයාගෙන ආවා.
අත දවල්ට උයාගෙන ඒගොල්ලෝ උයාගෙන ආවා ඒ වගේ තමයි. Right. Someone was talking over there. කවුද කතා කර හිටියා. was හිටියා. එතකොට talking කතා කර හිටියා. over there අර හරියේ කවුද කතා කර හිටියා. Someone was talking over there. Past continuous. Right. Next. Somebody was smoking near here. Past continuous එකේ බලන්න past continuous එකේ structure එක ඇවිල්ලා subject එක ඊට පස්සේ be verb එක මේ past එකේ අපිට ගන්න පුළුවන් verse විතරයි verb තිබුණාට verse විතරයි ගන්න පුළුවන් මොකද somebody යොදන්නේ අපි සලකන්නේ ඒක වචන කර්තෘ කෙනෙක් විදිහට එතකොට someone was ඊට පස්සේ තමයි ing form කර හිටියා බල හිටියා නනා හිටියා අන්න ඒ වගේ somebody was smoking near here. Somebody. කවුරු හරි was හිටියා. එතකොට somebody was කවුරු හරි හිටියා. Smoking. දුම්බිබි near here. මේ හරියේ කවුරු හරි නැත්තම් කවුද අපි දන්නේ නැති පුද්ගලයෙක් දුම්බිබි හිටියා. අපිට ටයිම් එකක් දාගන්නත් පුළුවන් ඕනේ නම් at that time ඒ වෙලාවේ සාක්ෂියක් විදිහට වගේ දෙද්දි නේද? At that time somebody was smoking near here. ඒ වෙලාව කවුරු හරි මෙතන මේ හරි දුම්බිබි හිටියා. එතකොට ඒකටත් දාලා බලන්න පුළුවන්. verse එකත් එක්ක ing form. was eating කකා හිටියා. නේ? was drinking බිබී හිටියා. was laughing hina වෙවි හිටියා. අන්න ඒ වගේ. somebody was laughing. somebody was crying. දාලා ගන්න මේවා. දාලා හදලා බලන්න ඕනේ. past continuous එක. right next past perfect එක. past perfect එකේ structure එක subject එක එනවා. ඒ කියන්නේ someone එන්න ඕනේ නැත්නම් somebody එන්න ඕනේ. ඊට පස්සේ එන්න ඕනේ had කියන එක. අතීත කාලේනේ. had එන්න ඕනේ. had ආවම පස්සේ verb එක past participle එකෙන් තියන්න ඕනේ. අනිවාර්යයෙන්ම verb එකේ third form එක past participle එක තියන්න ඕනේ. ඒක past participle කියලා කියන්නේ සිංහලෙන් ලා කියන එකෙන් තමයි ගොඩාක් දුරට ඉවර වෙන්නේ. ලා කියලා අමු ස්වරූපයක් තමයි තියෙන්නේ. ඒකෙන් තමයි ඉවර වෙන්නේ. එතකොට somebody had eaten my lunch packet. කවුද මගේ දවල් කෑම එක කාලා. නේ කවුද මගේ දවල් කෑම එක කාලා කියන එක තමයි තියෙන්නේ. somebody had eaten my lunch packet. lunch කියලා තිබුණා my lunch. මම දවල්ට ගෙනපු කෑම එක කාලා. කාලා තිබුණා කියලා කියන්නේ නැහැ අපි. කාලා කියලා තමයි කියන්නේ. දැන් බඩු නැහැ ඒ කියන්නේ. කාලා ඉවරයි ඒකයි. somebody had hidden my English book. කවුරු හරි මගේ ඉංග්‍රීසි පොත හංගලා. දැන් නෑ හංගලා. පේන්නේ නෑ. එතකොට තමයි කියන්නේ somebody had hidden කවුරු හරි හංගලා තියෙනවා. දැන් මම මෙතෙන් ආවම පස්සේ බලද්දි නෑ පොත හංගලා. අන්න ඒකයි කියන්නේ. ඒක තමයි කියන්නේ somebody had hidden my English book. මේක අර when to use කියන එක භාවිතා කරන අවස්ථාව කියලා කියන්නේ fast before fast කියන එක තියෙන්නේ. ඒක වෙනම විස්තර කරන්න යනවා fast before fast කියලා කියන්නේ. Next one. Someone had broken my cup. Someone had කවුරු හරි had broken කඩලා තිබුණා කියන එකද. Someone had broken my cup. my cup එක කඩලා කවුරු හරි. එතකොට ඕගොල්ලන්ට මේකෙත් දාලා බලන්න had එකයි past participle verb දාලා somebody apply කරන්න. නේ had past participle එකක් දානවා. had given දීලා තිබුණා. දීලා had taught උගන්නලා. මේ වගේ verbs ටිකක් දාලා බලන්න. verbs ටිකක් දාලා බලනම් දාලා apply කරන්න ඕනේ. දාලා apply කරන්න ඕනේ. නැත්තම් බෑ ඉතින් මේ අමු line එකක් ගහන්න ඕනේ. ගහලා අල්ල ගන්න ඕනේ. මේ example දෙක තුනට මම කරලා නෑ. මග පෙන්වීම විතරයි කරන්නේ. ඔක්කොම කරේ තියන් යන්න බෑනේ ඉතින්. right. past perfect continuous එකනොත් පුළුවන්. දාලා past perfect continuous එක. somebody had been living here කියලා කියන්න පුළුවන්. somebody had been living here. කවුරු හරි මෙහි ජීවත් වෙලා තියෙනවා. දැන් නෑ. කවුරු හරි somebody had been living here. දීර්ඝ කාලයක් තිස්සේ අපි කරන දෙයක් තියෙනවා. ඒක විස්තර කරන්න මේ
perfect continuous කියන එක. හරිද? perfect continuous කියන tense එකේ තමයි දීර්ඝ කාලයක් තිස්සේ අපි කරන වැඩ මේකේ මේ විස්තර කරන්න. ඒක තමයි when to use කියන එක past perfect continuous එක. දීර්ඝ කාලෙ මේ වෙනකොට නෑ. ඒකයි කියන්නේ. හරි දැන් මේ ඉතිහාසඥයන්ට වගේ කියන්න පුළුවන් යම් කිසි දෙයක් කැණීම් කටයුතු කරද්දී somebody had been living here. කවුරු හරි මෙහි ජීවත් වෙලා තියෙනවා දැන් නෑ. සාක්ෂි හම්බ වෙනවානේ. නැත්තම් අර හාරද්දි නිදා මාරද්දි හාරලා තියෙනවා වගේ. නේද? excavating. somebody had been excavating. හාරලා තියෙනවා. dig කරනවා අර හාරනවා. digging නේ. somebody had been digging a big pot. ලොකු වලක් හාරලා. අන්න ඒ වගේ දාලා දාලා බලන්න ඕනේ. verbs ටික. එතකොට තමයි මේක අහුවෙන්නේ. මුල අයින්නක් හදා ගන්නවා. right. somebody එකත් එක්ක තමයි මේ somebody someone lesson එක තමයි මේ. ඉතින් practice කරන්න අල්ලගන්න වැඩි යමු භාවිතයක් තියෙනවා මේ. bye for now.